අපි මේ වීඩියෝ එකෙන් කතා කරනවා කොහොමද compute variable function එක use කරන්නේ අලුත් variable එකක් නිර්මාණය. අපිට දත්ත විශ්ලේෂණය කරන්න යනකොට යම් යම් අවස්ථාවන් වලදී දැන් අපේ තියෙන variables මත පදනම් වෙලා අලුත් variable create කරගන්න සිදු වෙනවා. අලුත් variable එකක් නිර්මාණය කරගන්න සිදු වෙනවා. උදාහරණයක් විදිහට මගේ ගාව තියෙන යම් variable එකක data set එකේ තියෙන variable එකක් මට අවශ්‍ය වෙනවා ඒකේ variation එක වැඩි නිසා මට ඒකේ log transformation එකක් log series එක ගන්න අවශ්‍ය වෙනවා. තවත් අවස්ථාවකදී අපිට variables කිහිපයක් තියෙනකොට ඒකේ එකතුව ගන්න අවශ්‍ය වෙනවා. නැත්නම් ඒ variable එක mean එකයි standard deviation එකයි දීලා අපිට standardize කරන්න අවශ්‍ය වෙනවා. සම්මත පුතාගයන් ගන්න. දැන් ඔය වගේ අවස්ථාවන් වලදී අපිට භාවිතා කරන්න පුළුවන් ක්‍රමවේදයක් තමයි මේ compute variable function එක අපිට. මේ option එක අපිට භාවිතා කරන්න පුළුවන් අලුතින් variable එකක් create කරගන්න තියෙන variables. අපිට ඒකට පහසුවෙන් යන්න පුළුවන් SPSS වල මේ transform කියලා මෙනු භාගයේ තියෙන උඩින්ම transform කියලා. ඒක ක්ලික් කරාට පස්සේ අපිට බලන්න පුළුවන් compute variable කියලා. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට ලැබෙනවා මෙන්න මේ වගේ window එකක්. අපි බලමු sample data set එක අපි variable එකක් create කරගන්න. මේක වෙන්නලා අපි ඒකෙදි මොකද්ද සැලකිලිමත් විය යුත්තේ කියන දේවල් අපි කතා කරලා data set එකට යමු. මේ වගේ window එකක් ආවට පස්සේ ඉස්සෙල්ලම අපි දෙන්න ඕන target variable එක. අපි අලුතින් හදාගන්න variable එකට නමක් දෙන්න. ඊට පස්සේ numeric expansion එක දෙන්න. මේ variables මත. අපි හිතමු මේ variables කීපයක එකතුවක්. ඒක අපිට මේක පළවෙනි variable එක එකතු කිරීම දෙවෙනි variable එක මෙහෙම අපිට මේ arithmetic tools use කරලා අපිට ලියන්න පුළුවන් expression එක. නැත්තම් මෙතන function group එකක් තියෙනවා. මේ function group එකකින් අපිට select කරලා අපිට අවශ්‍ය function එකක් තෝරලා ඒ function එක මත අපිට අලුත් variable එකට දාලා expansion එක ලියන්න. අපි බලමු අලුත් variable එකක් create කරගන්න මම sample පොඩි example එකක් අරගෙන පැහැදිලි කරන්න. ඒකෙදි සැලකිලිමත් විය යුතු කාරණා. මම මේකට ගන්නවා මෙන්න මේ variables තුනක් තියෙන data set එකක්. මේක තියෙන්නේ එක්තරා ළමයි group එක subject තුනකට ලබාගත්තු marks term test එකකදී ලබාගත්තු marks කියලා හිතමුකෝ. Statistical, economics, accounting කියලා subject තුනක්. දැන් මට මේ subject තුනට දාලා ලකුණු තියෙන්නේ මේ SPSS එකේ කියලා හිතමුකෝ enter කරලා තියෙන්නේ. දැන් මේ ලකුණු වල මට අවශ්‍යයි එකතුව ගන්න. එකතුව අරගන්න series එකක්. එහෙනම් මොකද්ද කරන්නේ? එහෙනම් ඒකට අනිවාර්යයෙන්ම අපිට මේ transform කියන එකේ ගිහලා compute variable option එකට යන්න. එහෙනම් compute variable ගියා target variable එක දෙනවා total marks කියලා. total marks numeric expansion එක දෙන්න. expression එක. දැන් මොකද? කෙනෙක්ට පුළුවන් මේක ස්ටැටිස්ටික් වල ලකුණ එකතු කරාම ඉකොනොමික්ස් වල ලකුණ එකතු කිරීම accounting වල ලකුණ කියලා මේ expansion
මේක ලියන්න. ඊට පස්සේ අලුත් වේරියබල් එකක් මේක ඕකේ කරාට පස්සේ අලුත් වේරියබල් එකක් හැදෙනවා මෙන්න මෙතන එකතුව total marks කියලා වේරියබල් එකක් හැදෙලා තියෙනවා. හරි සරලයි. ඉතින් බලමු තව මොනවද තියෙන්නේ කියලා. දැන් මේකේ මේ එකතුවනි ගත්තේ. අපිට මේක බාහිර ගන්න පුළුවන් මෙතන එහෙම ලොකු වේරියබල්ස් ගොඩාක් තියෙනකොට අපිට ටිකක් වේරියබල්ස් කීපයක් තියෙනකොට ඔහොම ලියලා ඉන්නේ නැතුව අපිට උන්න මේ ෆන්ක්ෂන්ස් යූස් කරන්න පුළුවන්. මේක ගොඩාක් ඇරිත්මැටික් ෆන්ක්ෂන් තියෙනවා. අපි ඇරිත්මැටික් කියන එක ටික් කරොත් අපිට මේකේ තියෙනවා ඇබ්සලූට් වැලියුස් ගන්න. අපිට දීලා තියෙන data series එකේ ඇබ්සලූට් වැලියුස් අපිට අවශ්‍යයි කියලා හිතමු. එහෙනම් මේ data series එකේ ඇබ්සලූට් වැලියුස් ගන්න පුළුවන් ABS කියන මේක සිලෙක්ට් කරා variable එක දුන්නා. මෙයාගේ ඇබ්සලූට් වැලියුස් ගන්න කියලා දෙන්න පුළුවන්. ඒ වගේම exponential ප්‍රතිලඝු වැලියු මම මේකේ natural log values ගන්න අවශ්‍ය වෙනවා. මේකේ මේක සර්ච් කරනකොට මේක ක්ලික් කර ගමන් මෙතන එනවා මේ මොකක්ද මේකේ description එකක් දෙනවා. ln කියන එකකින් අපි හිස් ගන්න natural log. නම් natural log values ගන්න ඕන නම් මම මෙයා ඩබල් ක්ලික් කරා. එහෙනම් මට මෙන්න මේ statistic කියන ලකුණ වල natural log values ගන්නවා. ඒක මම ln stat කියලා rename කරගන්න. ඕකේ කරගම මෙන්න අලුතින් variable එකක් හැදලා ඇති. log series එකයි. දැන් පහසුවෙන් අපිට අවශ්‍ය මේ variables calculate කරගන්න පුළුවන් මේ ක්‍රමවේදය පදනම් කරගෙන. තව අපි දැන් බලුවොත් මේකේ තව තියෙනවා ගොඩක් function groups. Statistical function group ගත්තට පස්සේ ඒකේ තියෙනවා මෙන්න ඒ variables වල මේ variable series එකේ අපිට ඕන mean එක ගන්න. variables නැත්නම් sum එක ගන්න. මෙන්න sum එක දුන්නට පස්සේ අපිට අර total marks කියන එකට දෙන්න පුළුවන්. total කියන එකට මෙන්න sum කියන function එක use කරනවා. statistic comma දාලා අනෙක් ටික දෙනවා. economics accounting. ඕකේ දුන්නා මෙන්න අපිට sum එක ලැබෙනවා. අර valuesම තමයි හරි. ඔය විදිහට අපිට අවශ්‍ය computations ඔක්කොම කරගන්න පුළුවන් මෙයා use කරලා. පහසුයි. එහෙනම් මම හිතනවා compute variable option එක වලට පැහැදිලි වෙන්නේ නැති කියලා. අපි අලුත් වීඩියෝ එකකින් බලමු. තවත් දේවල් තියෙනවා මේකේ රෙකෝඩ් කරන ආකාරය. ඒ වගේ දේවල් අපි අලුත් වීඩියෝ එකකින් බලමු.